අයිබෝන් හැමෝටම Perfect Start YouTube channel එකට අප ඔබ සාදරයෙන් යුතුව පිළිගන්නවා. ඉතින් Perfect Start YouTube channel එක කියලා කියන්නේ අපි ශ්‍රී ලංකාවේ සහ විදේශ රටවල ඉන්න ඉංග්‍රීසි භාෂාව කතා කරන්නට ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙන කට්ටියට ආරම්භ කරලා තියෙන YouTube channel එකක්. ඉතින් මේක 100%ක්ම free අප ඔබට ලබා දෙනවා. ඉතින් මේක අපි ඔබට සඳහන් කරපු ආකාරයට ඩයලොග් ආකාරයෙන් තමයි ඉදිරිපත් කරන්නේ. ඒ කියන්නේ දෙබස් ආකාරයට මේ එක දෙබසකට අපි එක වීඩියෝ එක ලබා දෙන දෙබස් වල වාක්‍ය කාණ්ඩ 10ක් අන්තර්ගත වෙනවා. ඉතින් මේ වාක්‍ය කාණ්ඩ නැවත නැවතත් ඔබට උච්චාරණය කිරීම තුළින් තමයි ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව ඔබට උදා කරගන්න අවස්ථාව ලැබෙන්නේ. ඉතින් අපි අද දවසේ ලබා දෙන වාක්‍ය කාණ්ඩ වෙත අපි යන්නට සූදානම් වෙනවා. What is your father's name? What's your father's name? My father's name is Premaratna. What's your mother's name? My mother's name is Ranatunga. Do you have siblings? Yes, I have one brother and one sister. Where are you working? I am working at hospital. What's your job? I am a medical officer. Right. මේ ආකාරයට වාක්‍ය රටා පහක් අපි ඔබට ලබා දෙනවා. ඉතින් මේ වාක්‍ය රටා පහ ඔබ නැවත නැවතත් කියවන්න. ඒ වගේම නැවත නැවත මේ වාක්‍ය ඔබ වෙනත් කෙනෙකු හෝ ඔබ තනියම හෝ සංවාදයේ යෙදෙන්න යෙදීම තුළින් ඔබට පුළුවන් ශබ්ද නගා කතා කිරීම තුළින් ඔබට පුළුවන් අපගේ අරමුණ ඉංග්‍රීසි ශබ්ද නගා කතා කරන්නට තවත් කෙනෙකු ඉදිරියේදී ඉංග්‍රීසි කතා කරන්නට ඔබට පුළුවන්ට. ඉතින් ඔබට මේ සඳහා කෙනෙකු නැත්නම් මම යෝජනා කරනවා ඔබට පුළුවන් කන්නාඩි ඉදිරියට යන්න. කන්නාඩි ඉදිරියට ගිහිල්ලා ඔබ දෙසම බලාගෙන ඔබ සංවාදයේ යෙදෙන්න. ඉතින් ඉංග්‍රීසි භාෂාව බය නැතුව ශබ්ද නගා කතා කිරීම තුළින් ඔබට පුළුවන් spoken English එහෙම නැත්නම් කතා කරන ඉංග්‍රීසි හදා ගන්නට. ඉතින් අපි නැවතත් අපගේ ඩයලොග් එකට යමු. What's your father's name? මොකක්ද ඔයාගේ තාත්තගේ නම? My father's name is Premaratna. මගේ තාත්තගේ නම ප්‍රේමරත්න. What's your mother's name? My mother's name is Ranatunga. Do you have siblings? ඔයාට සහෝදර සහෝදරි ඉන්නවද? Yes, I have one brother and one sister. ඔව් මට සහෝදරයෙක් සහ සහෝදරියක් ඉන්නවා. Where are you working? ඔයා කොහෙද වැඩ කරන්නේ? I am working at a hospital. මම හොස්පිටල් එකක් තුල වැඩ කරන්නේ. What's your job? මොකක්ද ඔයාගේ රස්සාව? I am a medical officer. මම වෛද්‍ය නිලධාරියෙක්. මේ ආකාරයට ඔබට සරලව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ අපි ලබා දෙන දෙබස් තමත් සරලයි. දන්න කෙනෙක්ට, නොදන්න කෙනෙක්ට ඕනම කෙනෙක්ට මේක කියවන්න පුළුවන්. මේක ඕනම කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැති. ඉතින් අපි ඒකයි කියන්නේ අපේ lessons number 2 වලදී අපි මේ ආකාරයට ඔබට dialog පහක් ලබා දුන්නා. ඉතින් අපි මේ lessons number 1 ඉඳලා lessons number අපි පසලක් අවසාන වෙනකොට ඔබට සෑහෙන ප්‍රමාණයක් ඉදිරිපත් කරනවා. ඉතින් මේ ඉදිරිපත් කරන හැම dialog එකක්ම තුලම ඔබට පුළුවන් නැවත නැවතත් ඔබම කතා කරන්න. ඉතින් මේක සංකීර්ණ නැහැ, සරලයි. ඔබ කාර්යබහුල නම් ඔබ රැකියාව කරන ගමන් ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් නැත්නම් විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලබන ගමන් ඔබ ඉංග්‍රීසි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා නම් නැත්නම් ඔබ වෙනත් රැකියාවක් යෙදෙන කෙනෙක් නම් ඔබට මම පුළුවන් අපගේ Perfect Start YouTube channel එකත් එක්ක ඔබගේ ගමන start කරන්න. ඔබට පුළුවන් ඉංග්‍රීසි අනිවාර්යයෙන්ම චතුර ලෙස කතා කරන්නට. ඉතින් අපි සූදානම් අපගේ ඊළඟ lesson number 3 එකෙන් ඔබත් එක්ක සම්බන්ධ වෙනතුරු අද දවසේ අප සමග ගන්නවා. නැවතත් මතක් කරනවා ඉංග්‍රීසි ඔබට ඉගෙන ගන්න අවශ්‍ය නම් ඔබ කළ යුතු එකම දේ වන්නේ මේක ශබ්ද නගා නැවත නැවතත් පාඩම් කිරීම.